ආයිබෝන් කියලා අදත් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ ගෙතුම් කලාවේ අපිට අවශ්‍යම වෙන ගෙතුම් ක්‍රමයක් වන තුම්පට පිරවිල් හෙවත් ඩබල් ක්‍රොෂේ කරගන්න විදිය. ඉතින් අපි බලමු ඒක කොහොමද කරගන්නේ කියලා. මුලින්ම ඔයාලා ස්ලිප් knot එකකින් පටන් අරගෙන ඔයාලා කැමති දම්වැල් ගානක් ගොතා ගන්න. ඉතින් ඒක මගේ මූලික පාඩම් වලදී ඔයාලට කියලා දීලා තියෙනවා කරගන්නේ කොහොමද කියලා. බැලුවේ නැත්නම් ඒවත් බලලා ඉගෙන ගන්න. මුලින්ම මේව ස්ලිප් knot එකකින් පටන් අරගෙන ඔයාලා කැමති දම්වැල් ගානක් ගොතා ගන්න. මේ වගේ ස්ලිප් knot එකකින් පටන් අරගෙන ඔයාලා කැමති දම්වැල් ගානක් ගොතා ගන්න පුරුදු වෙන්න. ඊට පස්සේ ඔයාලගේ කට්ටේ තියෙන දම්වැල් ඔයාලට පැහැදිලි කියලා හිතනවා ඇති. මේ පළවෙනි දම්වැල කට්ටත් එක්ක තියෙන පළවෙනි දම්වැලත් එක්ක ගණන් කරගෙන යන්න. එතන ඉඳලා 1 2 3 4 හතරවෙනි දම්වැලට අපේ මුල්ම පිරවුම කරගන්නේ. ඉතින් ඔයාලා දම්වැල් 3ක් අතෑරලා හතරවෙනි දම්වැලේ ඉඳලා ගෙතුම පටන් ගන්න. 1 2 3 4 මුලින්ම මේක කට්ට නූලේ පටලව ගන්න. ඊට පස්සේ අපේ හතරවෙනි දම්වැලේ සිදුර ඇතුලේ කටුව යවලා නූල පටලවලා එළියට ඇදලා ගන්න. එතකොට මේ වගේ අපේ කටුවේ ලූප් 3ක් හැදිලා තියෙනවා. ඊට පස්සේ නැවතත් ඔයාලා කටුව නූලේ පටලවලා මේකේ ලූප් 2ක් එළියට ඇදලා ගන්න. ලූප් 2කින් එළියට ඇදලා ගන්න. එතකොට මේ වගේ තවත් කටුවේ නූල් පොටවල් 2ක් ඉතිරලා තියෙනවා. නැවතත් කටුව නූලේ පටලවලා ඒ නූල් පොටවල් 2 අතරිනුත් එළියට ඇදලා ගන්න. අපි බලමු නැවතත් කරගන්න විදිය. මුලින්ම ඔයාලා කටුව නූලේ පටලව ගන්න. ඊට පස්සේ ඊළඟ දම්වැලේ සිදුර ඇතුලෙන් කටුව යවලා නූල පටලවලා මේ විදියට එළියට ඇදලා ගන්න. එතකොට ඔයාගේ කටුවේ ලූප් 3ක් හැදිලා තියෙනවා. නැවතත් කටුව නූලේ පටලවලා නූල් පොටවල් 2ක් අතරින් එළියට ගන්න. නැවතත් කටුවේ නූල් පොටවල් 2ක් තියෙනවා. ඊට පස්සේ නැවතත් කටුව නූල පටලවලා ඊළඟ දම්වැල් 2 අතරිනුත් ලිස්සා හැරීමක් කරන්න. මේ වගේ තමයි ඉදිරියට ගොතාගෙන යන්න ඕනේ. අපි බලමු නැවතත් කරගන්න විදිය. මුලින්ම නූල කටුව පටලව ගන්න. ඊට පස්සේ ඊළඟ දම්වැලේ සිදුර ඇතුළනුත් කටුව යවලා නූල පටලවලා එළියට ඇදලා ගන්න. එතකොට කටුවේ නූල් පොටවල් 3ක් තියෙනවා. නැවතත් කටුව නූලේ පටලවලා නූල් පොටවල් 2ක් අතරින් එළියට ඇදලා ගන්න. ඊපස්සේ නැවතත් කටුව නූල් පොටවල් 2ක් තියෙනවා. නැවතත් කටුවේ නූල පටලවලා මේ නූල් පොටවල් 2 අතරිනුත් ලිස්සා හැරීමක් කරන්න. මේ විදිහට තමයි අපි තුම්පට පිරෙලව ඩබල් ක්‍රොෂේ කරගන්නේ. ඉතින් ඔයාලා මේක දිගටම කරලා පුරුදු වෙන්න. මේක අපිට ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා ඉදිරියේදී. අපේ ගෙතුම් ඉදිරියට කරගෙන යන්න. ඉතින් ඔයාලා මේ දම්වැල පිරවිල්ල කරගෙන පුරුදු වෙන්න. මේ විදිහට තමයි ඉදිරියට පුරවගෙන යන්නේ. මේ විදිහට පුරවගෙන යන්න. එතකොට පිරවිල්ල වලට දකින්න ලැබෙන මේ විදිහට තුම්පට පිරවිල්ල. ඉතින් බලමු මේක අවසාන දමලටත් අපි පිරවම කරගෙන මුලින්ම කටුවේ නූල පටලව ගන්න. දම්වැලේ සිදුර ඇතුලේ කටුව යවලා නූල පටලවලා එළියට ඇදලා ගන්න. ඉතින් කටුව නූල් පොටවල් 3ක් තියෙනවා. කටුවේ නූල පටලවලා නූල් පොටවල් 2ක් අතරින් එළියට ඇදලා ගන්න. නැවතත් කටුවේ නූල් පොටවල් 2ක් තියෙනවා. කටුව නූල පටලවලා මේ දෙක අතරිනුත් එළියට ඇදලා ගන්නවා. මේ විදිහට තමයි. බලමු අපි අලුත් පේලියක් ගොතා ගන්න කොහොමද කියලා.
ඊට පස්සේ ඔයාලා මේ අලුත් පීලියක් ගොතා ගද්දී මෙතනට දම්වැල් දෙකක් ගොතලා අවසාන පීලියට මේක අනිත් පැත්ත හරව ගන්න. නැවතත් කටු නූලේ පටලවලා එතන තියෙන දම්වැලේ සිදුර ඇතුලෙන් කටු යවලා නූලේ පටලවලා එළියට ඇදලා ගන්න. එතකොට ලූප් 3ක් හැදිලා තියෙනවා. නැවතත් කටු නූලේ පටලවලා මේ විදිහට එළියට ඇදලා ගන්න. පස්සේ නැවතත් ඔයාගේ කටුවේ නූල් පොටවල් දෙකක් තියෙනවා. නැවතත් කටුවේ නූල පටලවලා මේ නූල් පොටවල් දෙක අතරිනුත් ලිස්සෑරීම සිදු කරන්න. මෙන්න මේ විදිහට තමයි ඔයාලා තුම්පට පිරවිල්ල කරගත්තම එන්නේ. ඉතින් ඔයාලා මේ විදිහට පුරුදු වෙන්න ඔයාගේ අත හුරු කරගන්න. එතකොට ඔයාලට ගෙතුම් කලාවේ ගොඩාක් ගෙතුම් ඉගෙන ගන්න පුළුවන් වෙනවා. ගෙතුම් නිර්මාණ. ඉතින් මේ පෙරවිල්ලත් කරලා පුරුදු වෙන්න. ඉතින් ඔයාලට මම ඔයාලට පෙන්නන්නම් මේ පෙරවිල්ල පාවිච්චි කරලා කරපු නිර්මාණය. මේ තියෙන්නේ ඒ වගේ තුම්පට පෙරවිල්ල පාවිච්චි කරලා කරගත්ත තොප්පියක්. ඉතින් මගේ ඉදිරි වීඩියෝ එකේදී බලාපොරොත්තු වෙනවා මේක ඔයාලට කියලා දෙන්න. ඒ වගේ මේ රෝස මලත් කරගන්න විදිහ. මේ උපතේ සිට මාස 3ක් වෙනකන් ළමයෙකුට පාවිච්චි කරන්න පුළුවන් තොප්පියක්. ඉතින් ඔයාලට මගේ ඉදිරි වීඩියෝ වලදී මාත් එක්ක රැඳිලා හිටියොත් මේ වගේ නිර්මාණ කරගන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දිගටම මගේ වීඩියෝ එක රැඳින්න කියලා ආරාධනා කරනවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලා දෙයක් ඉගෙන ගත්තා නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම කමෙන්ට් කරන්න, යාළුවෝ අතට share කරන්න. ඉතින් නැවතත් අලුත් වීඩියෝ එකකින් ඔයාලා හම්බ වෙනවා. ඔයාලා හැමෝටම ස්තුතියි.